හොඳයි ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්න තවත් අපේ RAM Studios Video Games Masterclass channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි ඕගොල්ලන්ට අරගෙන එන්නේ video games පැත්තෙන් level designing කරන කට්ටිය ඉන්නවනම් සහ environment artistලා ඉන්නවනම් හෝ game design කරන කට්ටිය ඉන්නවනම් ඒගොල්ලන්ට විශේෂ වෙන පොඩි event එකක් ගැන කතා කරන්න මේ ඔක්තෝබර් මාසය පුරාවට තියෙන. ඉතින් ඒක තමයි Blocktober කියලා කියන්නේ. ඉතින් මේ Blocktober කියන event එකට කොහොමද සහභාගී වෙන්නේ මේකෙදි මොකක්ද කරන්න කියන එක ගැන ඕගොල්ලන්ට අපි පොඩි අවබෝධයක් අරගෙන දෙන්න තමයි යන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් ඒ වගේම තමයි මේක level designing වල basics category එකේ වීඩියෝ එකක් විදිහටත් ඇත්තටම add කරන්න පුළුවන්. මොකද මේ Blocktober එක ඇතුලේ අපි කතා කරන Blockouts කියන කතාව ඇත්තටම level designing වල basicallyම කරන දෙයක්. ඉතින් ඒක ගැන අපි මීට වඩා detail වීඩියෝ එකක් අපි ඉස්සරහට අරන් එන්නම්. හැබැයි ඒකට පොඩි intro එකකුත් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට හම්බෙයි කියලා මම හිතනවා. ඉතින් වෙනද වගේම මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ මම රවින්දු ඕමන්ත. රයිට් අපි යමු වැඩේට. Blocktober. එතකොට Blocktober කියනකොට ඕගොල්ලන්ට අර කිව්වොත් වගේ මේක ඔක්තෝබර් මාසයේ තියෙන නිසා තමයි මේ Blocktober කියන එක මේ විදිහට අර ඔක්තෝබර් කියන එකේ පොඩි වචනේ කෑල්ලකුත් එක්ක එකතු වෙලා හැදිලා තියෙනවා. එතකොට ඕගොල්ලන්ට පේන විදිහ බ්ලොක් එකක් නැත්තම් ඔයගොල්ලන් නිකම්ම තේරෙනවනේ Blocktober කියනකොට බ්ලොක් එක සහ ඔක්ටෝබර් කියන වචන දෙකක් එකතු වෙලා වගේ තමයි හැදිලා තියෙන්නේ කියලා. එතකොට මේ බ්ලොක් එකක් කියන එක ඇත්තටම Blockout වෙන්න ඕනේ. right? Blockout සහ ඔක්ටෝබර් කියන වචන දෙක එකතු වෙලා තමයි මේ Blocktober කියන එක හැදෙන්නේ. එතකොට Blocktober එකක් කියනකොට මේ Blockout එකක් කියනකොට ඔයගොල්ලන්ට පේන්නේ මම මෙතන පොඩි රූපයක් දාලා තියෙනවා. මේ රූපේ තියෙන විදිහට මේ අපේ මේන් කැරක්ටර් එක ඔයගොල්ලෝ දන්න ගේම් එකක් මේක Uncharted 4 කියන ගේම් එක. මේ Uncharted 4 කියන ගේම් එකේ අපි මුලින්ම ලෙවල් එක හදන්න කලින් Blockout එකක් කියලා එකක් හදනවා. right? Blockout එකක් කියලා එකක් හදනවා. ඒ Blockout එක උඩින් තමයි අපි පස්සේ ඔරිජිනල් අර ලස්සනට තියෙන environment assets ඒ 3D models ඒ ඔක්කොම දාලා ඒ ලෙවල් එක ලස්සනට හදන්න. එතකොට මේ ලෙවල් එක මොන වගේද තියෙන්නේ කියලා කලින් අපි ටෙස්ට් කරගන්න මෙන්න මේ වගේ Blockout එකක් හදනවා. එතකොට මෙන්න මේ රූපේ තියෙන මේ වගේ Uncharted 4 game එකේ මේ විදිහට හදපු Blockout එකක්. ඉතින් මේ Blocktober එකේදී ඔයාලට පුළුවන් මේ games වලට හදන block එකක්. එහෙම නැත්නම් මේ Blockout artwork එකක් ඔයාලට කරලා ඔයගොල්ලන්ගේ social media වල විශේෂයෙන්ම Twitter වල මේ hashtag එක දාලා Blocktober කියලා tweet කරන්න. එහෙමත් නැත්නම් Facebook එකේ share කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ art station එකේ දාන්න පුළුවන්. ඒ social media ඕන එකක දාන්න පුළුවන්. ඉතින් ඕක තමයි brief කතන්දරේ. ඉතින් අපි කතා කරගෙන යමු තවදුරටත් විස්තර. මොකද්ද මේ Blocktober කියලා කියන්නේ? අපි හරියටම බලමු. අර මම කලින් කිව්වා වගේම Blocktober කියන වචනේ හැදිලා තියෙන්නේ Blockout කියන එක සහ October කියන එක. එතකොට මේක event එකක්. මේක පොඩි virtual event එකක් කියලා කියන්න පුළුවන්. මේක ඇත්තටම කොහෙවත් ඇමරිකාවේවත් එංගලන්තේවත් මෙහෙම කොහෙවත් තියෙන ඉවෙන්ට් එකක් නෙමෙයි. ෆිසිකලි තියෙන ඉවෙන්ට් එකක් නෙමෙයි. මේක වර්චුවල් මේ ආටිස්ට්ලා විසින්ම හදාගත්ත පොඩි ඉවෙන්ට් එකක්. එතකොට මේ ඉවෙන්ට් එක ඔක්තෝබර් 1 වෙනිදා ඉඳලා ඔක්තෝබර් 31 වෙනිදා වෙනකන් හැම අවුරුද්දෙම ඔක්තෝබර් මුළු මාසය පුරාවටම තියෙනවා. වර්චුවල් ඉවෙන්ට් එකක්. right? එතකොට මේකෙදි ඕගොල්ලන්ට තෑගි හම්බෙන්නේවත් එහෙම මොනවත් නැහැ. මේක ඕගොල්ලොන්ටම ඕගොල්ලොන්ගේම ස්කිල්ස් අප් කරගන්න තියෙන පොඩි චැලෙන්ජ් එකක් කියලා කියන්න පුළුවන්. එතකොට මේ මුළු මාසයටම level designersලා game environment artistලා සහ game designersලා කියන කට්ටිය ඒගොල්ලොන්ගේ video games වල level design සහ game environment හදන්න මේ පාවිච්චි කරන blockout method එකේ output එක මේගොල්ලෝ share කරගන්නවා. හරි. එතකොට Blockout එකක් කියලා කියන්නේ එක්තරා ආකාරයක artwork එකක් වගේ තමයි. ඒකත් එක්තරා ආකාරයක art එකක්. ඒකත් එක්තරා ආකාරයක කලාවක්. right. එතකොට මේ Blocktober එක කියන එක මේගොල්ලෝ කොහොමද share කරන්න කියන එක මම ඔයගොල්ලන්ට පුළුවන් නම් පෙන්වන්න. පුළුවන් නම් නෙමෙයි මම ඔයගොල්ලන්ට පෙන්වන්න. මේකෙන් පස්සේ මම මේ පෙන්වන්න යන්නේ Santa Monica Studio කියන කට්ටිය. Santa Monica Studio කියන කට්ටිය මේ Blocktober එක ගිය අවුරුද්දේදී මෙන්න මෙහෙමයි Twitter එක හරහා tweets වලින් celebrate කරේ. මේගොල්ලෝ මෙන්න මේ ස්ටුඩියෝ එක තමයි God of War කියන ගේම් එක හදන්නේ. එතකොට මේ God of War කියන ගේම් එක හදනකොට මේ ගේම් එකේ ඒ levels හදන්න කලින් මම කියවනේ අර පස්සේ polish කරන්න කලින් මුලින්ම හදන එක තමයි මේ Blockout එක කියන්නේ කියලා. මෙන්න මේ Blockout versions මේගොල්ලෝ compare කරලා මේගොල්ලන්ගේ tweets වල දාලා තිබ්බා අපේ ගේම් එකේ මෙන්න මෙහෙමයි
බ්ලොග්ස් හදලා තියෙන්නේ අපි මෙහෙමයි කියලා ඒගොල්ලෝ Blocktober එක ඇතුලේ ඒක පබ්ලික් දැම්මා. සාමාන්‍යයෙන් ගේම් ස්ටුඩියෝස් වලින් එහෙම එළියට දෙන්නේ නැහැ. ඒගොල්ලෝ හදන Blockouts ඒවා ගොඩක් වෙලාවට එළියට දෙන්නේ නැහැ. හැබැයි මේ Santa Monica ස්ටුඩියෝ එකෙන් මේ ගිය අවුරුද්දේ ඔක්තෝබර් වල මේ Blocktober කියන ඉවෙන්ට් එකට මේගොල්ලන්ගේ මේ හදාගෙන යන ගේම් එකේ early versions වල මේ Blockouts ටික මේගොල්ලෝ මෙන්න මේ විදිහට පෙන්වනවා. අපි ඒ ටික මේ විදිහට බලමු. I think I see how this works. The claw's on one side, and if we get this unstuck... Oh no! I think the rope's stuck under that rock. That was careless. Yes, sir. Sorry, sir. රයිට්. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට ඒකෙන් අයිඩියා එකක් එන්න ඇති කියලා. එතකොට දැන් මේ Blocktober කියනකොට එතකොට මේ ඔක්තෝබර් වල තියෙන එකම ඉවෙන්ට් එක මේ වගේ පාවිච්චි කරන Blocktober කියන එක විතරද? නෑ. තව ඔක්තෝබර් වල කරන එක එක ඉවෙන්ට්ස් වර්ග තියෙනවා. ඇත්තට මේ Blocktober කියන එක පොඩ්ඩක් පස්සේ ආපු ඉවෙන්ට් එකක්. ඒකටත් එක්ක මුලින්ම මේ ප්‍රසිද්ධ වුණ එක තමයි මේ Inktober කියන එක. Inktober. එතකොට Inktober කියලා කියන්නේ ink plus October කියන එක එකතු වෙලා හැදිච්ච එකක්. මේක පටන් ගන්නේ ජේක් පාකර් කියන එක නා. එතකොට මෙයා 2009 දී තමයි මේ මුලින්ම මේ Inktober කියන එක පටන් ගන්න. එතකොට එයා මේ challenge එක කරන්නේ එයාටම. එයා මේ challenge එක කරනවා එයාගෙම මේ ink වලින්. ඒ කියන්නේ ink කියන එක දන්නවනේ. එතකොට පෑනක ink එකෙන් එයාගේ ඒ කියන්නේ පෑනක ink එකෙන් අඳිනකොට ඒකේ ඒ අඳින එයාගේ ස්කිල් එක වැඩි කරගන්න සහ එයාගේ drawing habits ඒ කියන්නේ අඳින ප්‍රමාණය ඒ කියන්නේ ඒක පුරුද්දක් විදියට ඒ හදන ඒ drawing habit එක positive වෙන විදියට develop කරගන්න මෙයා පොඩ්ඩක් කරපු පොඩි challenge එකක්. එයාටම කරගත්ත challenge එකක් තමයි මේ Inktober කියලා කියන්නේ මුලින්ම 2009 දී කරපු එක. ඊට පස්සේ මෙයා මේක මේ විදිහට ෂෙයා කරලා තියෙනවා. මෙයා සෝෂල් මීඩියා වල මෙහෙම Inktober කියලා එකක් මම කරා. මටම චැලෙන්ජ් කරගත්ත මම මේ මාසය පුරාවටම ink වලින් මෙන්න මේ විදිහට රූප ගොඩාක් අඳිනවා. ඇඳලා මම ඒක ප්‍රැක්ටිස් එකක් විදිහට මගේ ස්කිල්ස් ඩෙවලොප් කරගන්න මම කරනවා කියලා මෙයා ඒක සෝෂල් මීඩියා වල ෂෙයා කරා. ඉතින් මේක ෂෙයා කරාට පස්සේ අනිත් ආටිස්ලා මේ ලෝකේ පුරාම මේකට හරි කැමති වුණා. කැමති වෙලා මේගොල්ලෝ ඊට පස්සේ හැම අවුරුද්දෙම මේක මේ විදිහට චැලෙන්ජ් එකක් විදිහට කරන්න පටන් ගත්තා. එතකොට මේක දැන් inktober.com කියලා වෙනම වෙබ්සයිට් එකක් කරාම announce කරලා කරගෙන යනවා. එතකොට මේකෙදි මේ කරන ආර්ට් වර්ක්ස් මේගොල්ලෝ Inktober කියලා හැෂ් එකත් එක්ක හෝ Inktober 21 හෝ ඒ කියන්නේ 18 හෝ අර මොන අවුරුද්දේද මේක කරන්න කියන එක මෙන්ෂන් කරලා හැෂ්ටැග් එකක් එක්ක මේගොල්ලෝ පබ්ලිෂ් කරන්න පටන් ගත්තා. එතකොට මේ විදිහට මේ ආර්ට් එකක් නේ. එතකොට ආටිස්ට්ලා තමයි මේකට සහභාගී වෙන්නේ. එතකොට මේ වගේම ඇනිමේෂන් කරන්නේත් ආටිස්ට්ලානේ. ඇනිමේෂන් ආටිස්ට්ලා. එතකොට ඇනිමේෂන් ආටිස්ට්ලා ඊට පස්සේ පටන්ගෙන තියෙනවා මේ Animtober කියලා එක. ඒ මාසෙදි මේගොල්ලෝ කරන්නේ ඇනිමේෂන් ස්කිල්ස් මේගොල්ලන්ගේ හදාගන්න ඇනිමේෂන් වල ඒගොල්ලන්ගේ මේ ඩෙවලොප්මන්ට් එකක් කරගන්න ඉම්ප්‍රූව් කරගන්න මේගොල්ලෝ ඇනිමේෂන්ස් හදනවා ඔක්තෝබර් මාසය පුරාවටම.
එතකොට මේගොල්ලෝ මේකට hashtag එක පාවිච්චි කරනවා Inktober සහ Inktober මේ විදිහට අවුරුද්ද දාලා ඒ hashtag එකත් එක්ක. එතකොට ඔයාලත් ink වලින් අඳින concept artist කෙනෙක් වගේ නම් ඕගොල්ලන්ට පුළුවන් මේ Inktober කියන එකට සහභාගී වෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඇනිමේෂන් කරන කෙනෙක් නම් Inktober කියන එකට සහභාගී වෙන්න. එතකොට සහභාගී වෙනවා කියලා කියන්නේ ඇත්තම කිව්වොත් අර කිව්වාගේ ඔයා self challenge එකකට තමයි මේ සහභාගී වෙන්නේ. right. ඊට පස්සේ මොකක්ද මේ Blocktober එක? කියන්නේ අපි බැලුවා මොකක්ද Blocktober කියලා කියන්නේ. එතකොට කොහොමද මේක ඇත්තට පටන් ගත්තේ? right. මේ Blocktober කියන එක කොහොමද පටන් ගත්තේ? එතකොට Blocktober කියන එක පටන් ගත්තේ 2017 දී මේ මයිකල් බාක්ලේ කියන එකන. මෙයා මුලින්ම ට්වීට් එකක් ෂෙයා කරනවා මෙන්න මේ විදිහට. What's up level designers? Level blockouts are art. Blocktober should be a thing කියලා. ඊට පස්සේ මෙයා hashtags ටිකක් දානවා level design, game development, game design, Inktober, Inktober කියලා. right. ඒ කියන්නේ මේ Blocktober කියන එකට කලින් Inktober සහ Inktober කියන දෙකම තිබ්බා. Inktober කියන සඳහනක් නැහැ Inktober එක කවද්ද පටන් ගත්තේ කියලා. ඉතින් 2009 දී තමයි මුලින්ම මේ Inktober එක පටන් ගන්නෙ. ඊට පස්සේ 2017 දී තමයි මෙන්න මේ මයිකල් බාක්ලේ කියන එකන මේ ට්විටර් එක දැම්මත් එක්කම මේ Blocktober කියන එක පටන් ගන්න. එතකොට මේ Blocktober කියන එක මේ විදිහට පටන් ගන්න මෙයා මේ විදිහට පෝස්ට් එකක් දැම්මම මේකේ මොකද්ද තියෙන විශේෂත්වය? මේකේ විශේෂත්වය තමයි මෙයා Uncharted, Last of Us වගේ ගේම්ස් හදපු Naughty Dog කියන කම්පැනි එකේ ගේම් ඩිසයිනර් කෙනෙක් මෙයා. එතකොට මේගොල්ලෝ මෙන්න මේ ට්වීට් එකට දැම්මේ Uncharted කියන ගේම් එකට මේගොල්ලෝ හදපු පොඩි Blockout එකක ඉමේජ් එකක් එක්ක තමයි මේ ට්වීට් එක දැම්මේ. එතකොට මේකෙන් ඒගොල්ලෝ කියනවා ඒ කියන්නේ යා ට්වීට් එකේ කියලා තියෙන විදිහට level blockout එකක් කියන්නේ ආර්ට් එකක්. ඉතින් ඇයි අපි මේක Blocktober කියලා පොඩි challenge එකක් ඉවෙන්ට් එකක් විදිහට ඇයි අපි මේකත් කරන්නේ නැත්තේ කියලා අර Inktober වගේ කරන්න බැරිද කියලා මෙයා අහලා තමයි මේක දැම්මේ. ඉතින් මේකෙන් පස්සේ මේක 2017 ඉඳලා මේක අර වගේම ලෝකේ පුරාවට ගිහිල්ලා දැන් ලෝකේ පුරා ඉන්න වීඩියෝ ගේම් ඩිසයිනර්ස්ලා සහ level designers සහ environment artistස්ලා ඒගොල්ලොන්ගේ මේ ඔක්තෝබර් මාසයේ පුරාවටම හැම අවුරුද්දෙම Blockouts හදනවා මොකක් හරි ගේම් එකකට නැත්නම් purpose මොකක් හරි තමන්ගේ ස්ටඩි එකක් විදියට හෝ තමන් කරන් යන ගේම් එකකට හෝ මොකක් හරි විදියකට right. එතකොට ඔන්න ඔහොම තමයි මේ Blocktober කියන එක පටන් ගත්තේ. එතකොට Blockout. එතකොට මේ Blocktober කියන එකේ මේ Blockout එක ගැන අපි චුට්ටක් ඩීටේල් කතා කරමු. මොකක්ද Blockout එකක් කියලා කියන්නේ? එතකොට Blockout එකක් කියලා කියන්නේ මේ level designing සහ environment art creation කියන එකේ වීඩියෝ ගේම්ස් වලදී ගොඩක්ම important පටන් ගන්න phase එකක්. එහෙමත් නැත්නම් stage එක. එක අදියරක්. හරි. beginning එකේ තියෙන නැත්නම් පටන් ගන්නකොට ඒ level එකක් design කරන්න සහ environment එකක් පටන් ගන්න කලින් මුලින්ම ඒක ඒ කරන පිළිවෙලක් තියෙනවා ඕනම එකක් කරන පිළිවෙලක් තියෙනවා ගේම් එකක් හදන්න පටන් ගන්න පිළිවෙලක් තියෙනවා දැන් අපේ ගේම් ඩිසයිනින් කියන එක බැලුවොත් ඕගොල්ලෝ දන්නවා ප්‍රී ප්‍රොඩක්ෂන් ප්‍රොඩක්ෂන් සහ පෝස්ට් ප්‍රොඩක්ෂන් සහ පෝස්ට් ලොන්ච් කියලා ඔහොමම අපි ඒක බ්‍රේක් ඩවුන් කරනවා ඒගොල්ලන්ගේ process එක. එතකොට මේ process එකේදී ගොඩක් වෙලාවට ප්‍රී ප්‍රොඩක්ෂන් එකේ හෝ ප්‍රොඩක්ෂන් එකේ තියෙන මේ ලෙවල් එකක් හදන්න කලින් කරන එක කෑල්ලක් තමයි මේ Blocktober කියලා කියන්නේ. sorry Blockout කියලා කියන්නේ. එතකොට මේ ඒ අදියරේදී කරන්නේ ඇත්තම කිව්වොත් primitive geometric shapes. ඒ කියන්නේ ගොඩක්ම basic geometric හැඩතල. ඒ කියන්නේ cube එකක්, sphere එකක්, cylinder එකක්, plane එකක් ඒ වගේ ගොඩාක්ම basic shapes අරගෙන අපි අපේ level එක හදනවා. සමහරට ඒ level එක ඒ කියන්නේ ගොඩක් ලස්සන නැහැ. හැබැයි ඒකෙන් අර අපිට ඕනි ඉඩ ප්‍රමාණය තියනවද ඒ කියන්නේ size එක හරියද මෙතන මොන වගේ එකක්ද තියෙන්නේ කියලා අර final 3D model එක හදන්න කලින් මේ වගේ basic shapes වලින් හදා ගන්නවා. මොකද දැන් ඔක්කොම 3D model ටික හදලා environment එක හදන්න ගියොත් එතන වෙලාවකුත් නාස්ති වෙනවා. 3D models ටික හැදෙනකන් ඉන්න ඕනේ. I think ඒ නිසා මොකද කරන්නේ? මේගොල්ලෝ මේ primitive අර මේ geometric shapes වලින් මුලින්ම level එක
හදා ගන්නවා රෆ් විදියට. ඒකට තමයි අපි block-out එක කියලා කියන්නේ. හරි. එතකොට ඒ විදියට හදලා පස්සේ තමයි අපි replace කරන්නේ ඔරිජිනල් අර එන 3D models අනම්මනම් ඒ ඔක්කොම ටික දාලා ලස්සන කරලා post process දාලා පස්සේ තමයි මේ block-out එක තමයි පස්සේ හදන්නේ. මේක නිකන් අපිට කියන්න පුළුවන් පොඩි ස්කෙලිටන් එකක්. එහෙමත් නැත්නම් පොඩි ඇටකට්ටක් කියලා කියන්න පුළුවන් මේ එන්වයරන්මන්ට් එකට. ඒ කියන්නේ දැන් මිනිස්සෙක් හැදෙනකොට මේ මිනිස්සයාගේ බේස් එක දරාගෙන ඉන්නේ අපේ ඇතුලේ තියෙන මේ අස්ථි වලින්නේ ඇටකටු වලින්නේ. අපේ ඇටකටු වලින් තමයි මේ මුළු අපේ ඇඟේම තියෙන ෂේප් එකයි ඒ ඔක්කොම ඒ ටික දරාගෙන ඉන්නේ. එතකොට එයා උඩින් තියෙන මේ ලස්සන ඔපයක් තියෙන දෙයක් තමයි නිකන් මේ හැම මස් ඒ වගේ දේවල් වලින් හැදිලා තියෙන්නේ. එතකොට මේ වගේ අර ලෙවල් එකකත් අර ඇතුලේ තියෙන ස්කෙලිටන් එක එහෙමත් නැත්නම් ඇටකටු අස්ථි ටික තමයි මේ block-out එකෙන් අපි හදන්නේ. ඊට පස්සේ තමයි අපි අර මස් ටික දාලා ලස්සන කරලා ඔක්කොම කරලා ගන්න. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට හොඳටම අයිඩියා එකක් එන්නේ නැති කියලා. එතකොට මේ block-out කියන එකට මේ වගේ නම් ටිකකුත් කියනවා. මේකට block-in කියලා කියනවා, white box කියලා කියනවා, blockmesh කියලා කියනවා, grey box කියලා කියනවා. මේ ඔක්කොම කියන්නේත් මේ block-out කියන concept එකෙන් හදන දෙයටම තමයි. හොඳ උදාහරණයක් විදිහට දැන් Uncharted එකේ කෙනෙක් නේ දැන් Uncharted කියන්නේ මේ Naughty Dog කියන කම්පැනි එකේ කෙනෙක් නේ මේක පටන් ගත්තේ. එතකොට දැන් මේගොල්ලොන්ගේ මේ Uncharted 4 කියන ගේම් එකේ ගේම් එකක් තියෙනවා Uncharted 4 කියලා. එතකොට මේගොල්ලන්ගේ මේ ට්‍රක් එකකින් අර අපේ ප්ලේයර් කැරක්ටර් එකව චේස් කරන සීන් එකක් තියෙනවා. එතකොට මේ සීනරි එකේ මේගොල්ලෝ පෙන්නලා තියෙනවා වීඩියෝ එකක් රිලීස් කරලා තියෙනවා. ඔරිජිනල් එක තිබ්බේ ඒ කියන්නේ block-out stage එකේදී කොහොමද තිබ්බේ සහ final output එකේදී කොහොමද තිබ්බේ කියලා පෙන්නන. අපි මේ වීඩියෝ එක බලමු. මේක බලුවම ඔයාලට තව ටිකක් හොඳට තේරෙයි. මෙන්න මේකයි කරන්නේ. එතකොට මේ වගේ තමයි මුලින් තියෙන්නේ පස්සේ තමයි මේ ෆිල් කරලා තියෙන්නේ කියලා ඕගොල්ලන්ට තේරෙයි. රයිට්? අපි වීඩියෝ එක බලමු. Son of a bitch, another one? Just hide up here. Can't get me up here, right? Sure to be safe. Oh my god! Just stop it! I think he's a terrible driver. Man. Gotta move. Let's keep going. Shit! My pleasure. Right. ඉතින් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති block-out එකයි final එකයි ගත්තම මෙන්න මේ වගේ difference එකක් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එකකිනුත් දකින්න ඇති. ඊට පස්සේ මේ ෆොටෝ එකකිනුත් ඕගොල්ලන්ට පේනවා ඇති. වම් පැත්තේ තියෙන්නේ මුලින්ම block-out එක. ඒකෙදි තමයි අපි ඇත්තට size එක මෙතන කණු ටිකක් තියෙන්නේ. මෙතන උඩ වැහිලා තියෙන්නේ. මෙතන open තියෙන්නේ. අර ඒ basic information ටික අපි share කරගන්නවා block-out එකේ. හැබැයි final එකට එනකොට තමයි ඒක concrete කණුද මොනවද ඒවා ගල් වලින්ද හැදිලා තින්නේ ගිනි මැල තියනවද මොනවාද අර ගින්දර අර ටෝච් වගේ තියනවද ලයිටින් කොහමද එළිය වැටිලාද දවල්ද මීදුම තියනවද ෆොග් එක තියනවද ඔක්කොම ටික දාන්නේ පස්සේ මුලින් block-out එක නිකන් ඔහේ නිකන් හදලා දාන්න හරිද ඒක කිසි ලස්සනකුත් නැහැ හැබැයි මේ block-out එකත් ලස්සනට හදන්න පුළුවන් ආර්ට් එකක් විදිහට ඒක තමයි අර Blocktober කියලා එකක් කරන්නේ ඒකදී හැබැයි ඇත්තටම ආර්ට් එකටත් ලස්සනටත් වඩා ඇත්තටම දේ වෙන්න ඕනේ මොකද්ද ෆන්ක්ෂනල් අතින් අපේ ලෙවල් එක ලෙවල් ඩිසයිනින් අතින්
හරියට තියෙන්න ඕනේ. ඒක තමයි අතර Blockout එකක purpose එක. Blockout එකක් හදන එකේ purpose එක ඒකේ ලස්සන නෙමෙයි. ඒකේ game play එකේදී ඒකේ functioning පැත්ත කොහොමද කියන එක define කරගන්න තමයි අතරම මේක ගන්න. right. ඊළඟට මේ Blockout එකක purpose එක. මොකද්ද මේ Blockout එකක් හදන එකේ අර කිව්වා වගේ purpose එක මොකක්ද? මේකෙන් හදන්නේ අර කිව්වා වගේ layout එක හදනවා ඒ overall ඒ අදාළ තැනේ shape එක හදනවා එතන තියෙන බඩු වල shape එක හදනවා මෙතන පෙට්ටියක් තියෙනවද ඊට පස්සේ ඒකෙන් අපි බලන්නේ මේකේ size එක මේක කොච්චර උසද මේක කොච්චර පළලද right ඊට පස්සේ proportions දිගත් එක්ක පළල කොච්චර තියෙනවද ඒ කියන්නේ proportion කියලා කියන්නේ ratio එකනේ ඒ කියන්නේ දිගට දිග සහ පළල අතර අනුපාතය මොකද්ද දිගයි පළලයි අනුපාතයට සාපේක්ෂව බලද්දී උසේ අනුපාතය මොකක්ද? අන්න ඒ වගේ size එකේ අනුපාත අතර comparison එකක් ගන්න. සහ ඔයාගේ environment එකේ composition එක. ඒ කියන්නේ ඔක්කොම එක එක බඩු ටික එකතු වුණාම කොහොමද ඒ ටික එකතුවක් විදිහට අපිට දකින්න පුළුවන් වෙන්නේ. right? ඒ playable space එකේ. එතකොට අන්න ඒ විදිහට මේ දේවල් ඔක්කොම බලලා අපි playable level එකක් හදනවා නම් අපි බලනවා ඒ playable ඒ කියන්නේ playයට යන්න පුළුවන් කොච්චර ඉඩ ප්‍රමාණයක් තියෙනවද ඒකේ කොච්චර ස්පීඩ් එකකින් යන්න පුළුවන්ද ඒකේ මොන වගේ ඔබ්ස්ටකල්ද තියෙන්නේ ඒ වගේ ගොඩාක් දේවල් ඔයාගේ player control එකත් එක්ක වීඩියෝ ගේම් එකේ ටෙස්ට් කරන්න පුළුවන් මේ වගේ හදන මේ Blockout එක. දැන් ෆිල්ම්ස් වලත් ඔය Blockouts පාවිච්චි කරන හැබැයි ඒකෙදි ගොඩක් වෙලාවට අර ඒ shots වලට අදාළ විදිහට එහෙමනේ පාවිච්චි කරන්නේ. හැබැයි වීඩියෝ ගේම්ස් වල Blockout කියන එක සෑහෙන වැදගත් වෙනවා. මොකද player control එකත් එක්කත් මේ Blockout එක interact වෙන හින්දා. play testing වලට එහෙම අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ Blockout phase එකේදී සාමාන්‍යයෙන් මේක ගොඩක්ම rough විදිහට සහ කැත විදිහට හදනවා. ඒ නිසා ලස්සන වෙන්න ඕනේ නැහැ. සමහර අය ලස්සනට හදනවා. හැබැයි මේක ලස්සන වෙන්න ඕනේ කියලා නියමයක් නැහැ. හරි ඔයාට කැමති විදියට කැත විදියට හදන්න පුළුවන්. ඒ වගේම තමයි මේගොල්ලෝ කියනවා ඔයාලට ෆ්ලෙක්සිබල් වෙන්න පුළුවන් මේවා මේ විදියට හදාගෙන යනකොට. ඒ කියන්නේ පුළුවන් තරම් මේ මැප් එකත් එක්ක ඒවා පස්සට උනත් සමහරට චේන්ජ් වෙන්න පුළුවන්. මුලින් අර අයිඩියා එකක් ගන්න එහෙම තමයි හදන්නේ. ගොඩක්ම ස්කේල් එක සහ ප්ලේයට යන්න පුළුවන් ස්පේස් එක ඒ වගේ දේවල් තමයි ගොඩක්ම ඕක ඇතුලින් අපි කන්ෆර්ම් කරගන්නේ. එතකොට දැන් මම ඔයගොල්ලන්ට තව වීඩියෝ එකක් පෙන්නන්නම් මේ මිර්කර් ගේම්ස් කියන කට්ටිය මේ ගේම් ඩෙවලොප්මන්ට් ස්ටුඩියෝ එකේ කට්ටිය ඩෙවලොප්මන්ට් ටිප්ස් විදියට මේගොල්ලෝ පෙන්නනවා Unreal Engine එකෙන් කොහොමද මේ level design එකක් කරගන්න කියලා. එතකොට මේ වීඩියෝ එකේ මුල හරියදී ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේගොල්ලෝ කොහොමද Blockout එක පාවිච්චි කරන්න කියලා මේ level එකේ අන්තිම output එකට යන්න කලින්. අපි මේ වීඩියෝ එකත් ටක් ගාලා බලමු. Alright, so hi, my name is Adigood and I am Midgood Games' lead level designer on the Darken Echoes of the End, which is a fantasy-driven narrative action adventure game. We're going to go through how I designed the levels for the game, taking them from a white box where we set out all the core mechanics and how the player should feel, and then bring that up to a hardening standpoint where almost all the assets should be semi-final. The game should look as it will in the final product. So in this level, I'm making a combat arena, which is going to be for us to test out how our combat feels in different environments and stuff. This is a new environment, different from what all the devs are working on currently, and Megascans is a really helpful tool that I can use to get assets from biomes that we currently are not using in our engine. Let's just jump into making the white box level. What I begin with is just a blank slate. I just get the engine sky from Unreal Engine. It's a really nice template, and then I can play around with adding HDR stuff later. Sky. Okay, so throw that in there. Throw in a directional light, skylight, my post-processing thingamabob. This is the thingamabob that does the job. It's basically a pre-set up post-processing blueprint, so I don't have to go in there and add all the basics every time I make a new level. And yeah, then throwing a cube in there. So we use a asset pack called Customizable Grid, which is available on the Unreal Marketplace. So you can get
pretty accurate scale just by throwing these guys in there. Yeah, so what these textures allow us to do is to get like really good scale on the levels we're blocking out. That's one of the only takeaway from these white box levels. So that's scale and the playthrough aspect. When I'm done blocking out a scene that I'm happy with layout wise, I test how the combat feels in it. And if it's good, then I'm happy to move on to hardening. But if it's bad, I'll restart. I've played the level quite a few times now, and I think I'm happy to go into hardening at this moment. So this is the Megascans bridge. What this is really helpful in, you can download the assets and quickly migrate them to your project. Using these reference images, I just search for Iceland, and I find these like gray looking lava rocks which fit into the color theme and general aesthetic of the level I'm trying to make. So I'm basing it on a chasm called Drekagil. It's a really, really cool place up north in Iceland. Yeah, we are an Icelandic studio, so I like to bring like our nature a bit into the game while still having that fantasy element twist. Yeah, the Icelandic pack in Megascans is just super high quality and looks pretty good for what I need. Using these like real assets are a really good way to ground our levels and bring that realism way up, and they work super nice with our in-house assets. Okay, so now I've run an asset which I'm pretty happy with. The general look is pretty similar to the main reference I'm using, and it looks pretty solid. You can start downloading it, and then I'll just have to press export. The material and all the textures and the mesh will all instantly load into the Megascans folder, which I've set at the root of my Unreal project. It automatically goes in there. All the files should be set up. Takes about 20 seconds or so to import. Alright, so what I get is all the textures that I chose. I can choose from a lot more, but we only use these 4 because we don't really need more. So I can throw this asset in. It looks pretty good, but it probably won't be color accurate for my scene. So what I have to do is to unify all these assets so they look and feel similar. So they have a built-in like color grading tool, which is just color overlay, and it's honestly pretty easy to fit around. Like I want it a bit grayer, so I just have to tweak it around until I'm happy with what the result looks like. So it takes almost no time to block out a level using these assets. You can use 3 to 4 and then just add a bit of variety using tiling detail maps, which you can just apply onto the Megascans assets, and then you're almost using new assets to the eye. Most of the big cliffs I'm using in this level, it's about 4 to 5 assets, but they're so varied in look that you can just spread them around and you don't really see the repetition. Yeah, so this level is like, this would be where we would want all the devs to be testing the combat. If it doesn't feel good in a fully fledged environment, that means we need to tweak things, because most of the game will be in scenes that are beautiful, scenes that are not just white box and look, so it won't just be cubes and colors. So this is a really nice grounding area for us to test all the systems we have currently. So as a whole, the level took about probably 3 days of full work. A day to get out a white box, just about 2 whole days, which would never be a realistic goal. So Megascans really boosts the production of creating a level which is everything that it has to at this current state. Playing this level will show you how the game will look and feel without having to spend countless hours making a demo with individual unique in-house assets. So after placing all of the assets into the scene, there's still a lot of work that has to be done. Of course, adding the fog into the scene and dynamic lights, so you get a bit more vibrant areas. Through countless iterations and testing the level, which is super important, the layout now is pretty solid. We had some bump up the normal intensity of the terrain to get it looking pretty decent, scattered with all these debris assets from the Quixel Megascans store. The basic post-processing effect that I put into the scene only gives you the basic set of rules I want for the post-processing. So now I have to go in there and customize it to get this scene right, because all the post-processing needs to enhance the current mood of where you're at, and that's not going to be a global thing throughout the whole game. The level itself has about 15-ish assets that are being repeated everywhere, which lessens the draw cost because you don't want too many unique assets. Otherwise, it's going to be really, really intense on the game engine. Like the water is stuff that we have from other sources than Quixel.
And the trees are home. They're somewhat megascans. There should be torches where the orange lights are, but currently the artists haven't made torches, so that's a thing that will be added further down the line. But as a demo arena, it should convey the meaning of a torch. So you should understand, okay, orange light, it's not natural, but there will be added a torch there later. But the current state, I'm happy to let people test it. So currently in our workflow, we do photogrammetry a lot of our environmental assets, but our access to global assets is quite limited to our nature. We can't cover everything. Being able to use a big library like the Megascans library helps us to fill in all the gaps that we need and lessens man hours, because it takes about 3 days, right, to take an asset from being scanned in the environment and being game ready. Just getting those assets from a library boosts productivity a lot. right. එතකොට මං හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක බැලුවා කියලා දැන් ඔයගොල්ලන්ට purpose එක මං හිතන්නේ තේරෙනවා ඇති. එතකොට blockout එකේ purpose එක හරියටම තේරුම් ගන්න ඕනේ. හරියටම තේරුම් ගත්තොත් ඔයගොල්ලන්ට තේරෙයි මේකෙදි තියෙන එකම idea එක ඒ level එක finish කරන එකවත් ඒ game environment එක finish කරන එකවත් නෙමෙයි. finish කියලා කියන්නේ complete කරනවා කියන එක. right. ඊට අමතරව ඒක ලස්සන කරනවා කියන එක නෙමෙයි. ඊට අමතරව ඒකේ textures දානවා කියන එක නෙමෙයි. ඒකේ lighting add කරනවා කියන එක නෙමෙයි. ඒකේ detail add කරනවා කියන එක නෙමෙයි. just ඒකේ size එක අර space එක ඒ දේවල් ටික හරියට set වෙනවද කියන එක. මොකද මේක අපි repeatedly මේක ඇතුලේ කියන්නේ මේක ගොඩක් අයට ඔලුවට යන්නේ නැහැ. ඒගොල්ලෝ ගොඩක් වෙලා ලස්සන කරන්න බලනවා. ඒක complete කරන්න බලනවා. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. blockout එක කියලා කියන්නේ ඔයාගේ foundation එක විතරයි. වගේ මුල්ගල විතරයි. හරි. එතකොට මේක ලස්සන වෙලා එහෙම වෙන්න ඕනේ නැහැ. එතකොට ඔයාලා මතක තියාගන්න ඕනේ දේවල් ටික. අර මං කිව්ව rules ටිකත් එක්ක, ඒ කියන්නේ මං අර කලින් කිව්ව purpose එකත් එක්ක ඔයගොල්ලන්ගේ blockout එක පුළුවන් තරම් simple කරන්න ඕනේ. පුළුවන් තරම් simple කරන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් තරම් basic shapes නැත්නම් primitive geometric shapes පාවිච්චි කරන්න ඕනේ. එතකොට Unreal Engine එක ඇතුලේ නම් අපි මේකට කියනවා BSP geometry කියලා. එතකොට BSP geometry අපි පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ මේකෙදි අපි ફોකස් කරන්න ඕනේ. අපි level එක හදන කෙනා විදියට, අපි game design එක කරන කෙනා විදියට, level design කෙනෙක් විදියට, හෝ අපි environment artist කෙනෙක් විදියට අපි ફોකස් කරන්න ඕනේ අපේ size එක, ඒ scale එක, ඒ proportions, ඒ දිග පළලව, ඒ layout එක සහ composition එක කියන දේවල්. එතකොට ඒ ඔක්කොම නිකන් ඔයාලට එකක් වගේ තේරෙනවා ඇති. හැබැයි ඒ අතර පොඩි පොඩි වෙනස්කම් තියෙනවා ඔය වචනවල. dimension කියද්දි size එක කියද්දි ඒ වගේ. ඊට පස්සේ මේක ගොඩක් වෙලාවට රිෆයින් කරන්න වෙනවා, ගොඩක් වෙලාවට අප්ඩේට් කරන්න වෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ හදන blockout එක ආපහු වෙනස් කරන්න වෙනවා. ඒකට හේතුව අපි එකපාරම blockout එක හදලා ඉවර කරලා ඒක complete වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒ blockout එක හැදුවම ඔන්න game එකේ direct කරන එක නෑවිල්ලා කියනවා නෑ ඔහොම නෙමෙයි මට ඕනේ ඔතන මෙන්න මේ වගේ දෙයක් වෙන්න කියලා. එතකොට ඔයා ඒක ආපහු පොඩ්ඩක් වෙනස් කරනවා. ඊට පස්සේ තව කෙනෙක් ඇවිල්ලා කියනවා නෑ ඔතන ඔහොම නෙමෙයි මෙතන මෙහෙමයි වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ එයා වෙන තැනක ඒ විදිහට වෙනසක් කිව්වම ඔයා ආපහු වෙනස් කරනවා. අර කලින් කිව්වම තැන සමහරට ආපහු වෙනස් කරා වෙන්නත් පුළුවන් ඒ කියන විදිහට හැදුවම හරියන්නේ නැත්තම්. එතකොට ඒක නිතරම මේ blockout එක කියන එක නා අර පුළුවන් තරම් කැතට හදන්නෙත් ඒකයි. එයාට ගොඩක් මහන්සි වෙලා වැඩක් නෑ. මොකද ඒක ගොඩක් විට ආපහු change වෙන්න පුළුවන්. ඒක වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ හිතේ හැටියට. ඊට පස්සේ ඔයාලට පාවිච්චි කරන්න වෙනවා developer textures කියන එක. මේ developer textures කියලා කියන්නේ පොඩි grid එකක් වගේ text එකක්. ඔයගොල්ලෝ දැක්කනම් grid එකක් වගේ කොටු text එකක් තමයි තියෙන්නේ. කොටු text එකක් අපි දාගන්නේ ඒ එක කොටුවක් ඒ world එකේ උසක් හෝ දිගක් හෝ පළලක් නිරූපණය කරන නිසා. එතකොට player ට සාපේක්ෂව player ඇවිදින ස්පීඩ් එකට සාපේක්ෂව player දුවන ස්පීඩ් එකට වගේ දේවල් වලට සාපේක්ෂව අපිට මේ ඒ grids වලින් හිතා ගන්න පුළුවන් ඒ play time එකත් එක්ක සහ ඒ player ට සාපේක්ෂව ගැළපෙන උස ප්‍රමාණයකින්ද අපි මේ building එක හදලා තියෙන ඒ වගේ ගොඩක් දේවල් අපිට බලන්න පුළුවන් ඒ text එකේ තියෙන grid එකේ තියෙන ඒ grid text එක හරහා developer text කියලා තමයි අපි ඔයාලට කියන්නේ. ඊට පස්සේ ඒකෙදි lighting එහෙම නිකන් හොඳ lighting තියෙන්න ඕනේ. simple lighting එකක් විතරයි ඕනේ. එතකොට ඒක ගොඩක් වෙලාවට playable එකක් විදිහට හදනවා නම් අපිට game play එක, ඒ script එක, ඒ flow එක, ඒ spacing එක ඒ දේවල් ඔක්කොම focus කරන්නත් පුළුවන්
play test කරන්න. right? ගොඩක් වෙලාවට ඒක playable level එකක් විදිහට තමයි හදන්නේ. කලාතුරකින් තමයි ඒක playable එකක් නොවන විදිහකට හදන්නේ. ගොඩක් වෙලාවට playable එකක් විදිහට තමයි හදන්නේ game වලදී නම්. right? ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න ඕනේ මොන විදියටද මේක කරන්න කියලා. එතකොට මොන විදියටද කරන්න කියනකොට මේක ඇත්තටම මේ සම්බන්ධ වෙන්නේ Blockout එකටත් වඩා Blocktober කියන එකට, right? මේ Blocktober කියන එක ඇතුලේ ඕගොල්ලෝ එතකොට ඇත්තට මොකද්ද කරන්නේ? දැන් හරි ගේම් එකකට දැන් Blockout හදනවා කියන එක තමයි අපි කරන්නේ. එතකොට අපි මේ ඔක්තෝබර් මාසය ඇතුළත මේක කොහොමද කරන්නේ? මොකද්ද මම කරන්න ඕනේ? මේක මෙහෙමමයි කියලා එකක් නැහැ. මම එකයි කිව්වේ මේක ඕගොල්ලොන්ටම කරන challenge එකක් කියලා. ඕගොල්ලන්ගේ weak point එකක් තියෙනවා නම් ඒ weak point එකත් එක්ක ඒ Blockout කියන එක කොහොමද හදාගන්නේ කියන එකට ඔයා එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා කරන exercises ඇතුළතදී ඔයාම define කරගත් exercise එකක් ඔයා කරනවා. අන්තිමට ඔයාලට Blockout එකක් හම්බ වෙනවා. ඔයා කොහොමද ඔයාගේ අහවල් මේ කියන්නේ තිබ්බ අඩුපාඩු ඔයා හදාගත්තා. Blockout හදන්නදී. එහෙම වෙන්න පුළුවන්. එතකොට අර කිව්වා වගේ මේ Blocktober එක ඇතුලේ මෙන්න මේ දේවල් ඔයාලට කරන්න පුළුවන්. පළවෙනි එක තමයි ඔයා කලින් කරපු වැඩවල කලින් මොන හරි completed games වල ඒ වගේ දේවල් වල blockouts තියෙනවා නම් ඕගොල්ලන්ට blockout මේ Blocktober කියන hashtag එක දාලා ඒව publish කරන්න පුළුවන්. අර God of War එකේ කට්ටිය කරා වගේ. ඊට පස්සේ ඔයාට completed කරපු නැති unfinished work එකක වුණත් blockout එක post කරන්න පුළුවන්. කවුරුත් මුකුත් කියන්නේ නැහැ. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට අර කිව්වගේ මාස එකයි තියෙන්නේ. ඔක්තෝබර් මාසේ. ඒ කියන්නේ සති 4ක්. එතකොට ඔයාට පුළුවන් එක ප්‍රොජෙක්ට් එකක් අරගෙන ඒකට Blockout එකක් හදන්න හෝ මුළු මාසය ඇතුළතම නැත්තම් ඔයාට ප්‍රැක්ටිස් එකක් විදිහට ඔයාම ඉමේජින් කරගන්නවා මම තැන් 4ක් එක සතියකට එක ගානේ හදනවා. නැත්තම් මම සතියකට තැන් 2 ගානේ සති 4ට තැන් 8ක් හදනවා. Blockouts 8ක් හදනවා. එහෙම කියලා අර ඔයාට කැමති ගානක් වෙනකම් වැඩි කරගන්න උනත් පුළුවන්. නැත්තම් එකක විතරක් වැඩ කරන්නත් පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මේ challenge එකේ rules නැහැ. ඒක හොඳට තේරුම් ගන්න. right? එතකොට අර කිව්වා වගේ ඔයගොල්ලන්ට පුළුවන් සති 4ටම එක idea එකක් අරගෙන ඒක හොඳ blockout එකක් හදන්න. ලොකු blockout එකක්. එහෙම නැත්තම් එක idea එකකට සති 2 ගානේ ideas දෙකක් අරගෙන blockouts දෙකක් හදන්නත් පුළුවන්. එහෙම නැත්තම් සතියකට එක idea එක ගානේ සති 4ට ideas 4ක් අරගෙන blockouts 4ක් හදන්නත් පුළුවන්. එහෙම නැත්තම් එක දවසට එක blockout එක ගානේ දවස් 31කට blockout 31ක් හදන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ කැමති එකක් තෝරගෙන Blocktober කියන hashtag එක දාලා මේකෙන් අදාළ output එක පෙන්නලා ඕගොල්ලන්ට screenshots හෝ videos හෝ GIF හෝ දාලා social media වල දාන්න පුළුවන්. මම Blocktober කියන මාසේ මගේ skills වැඩි දියුණු කර ගැනීම වෙනුවෙන් මම මෙන්න මේ විදිහට plan කරලා මෙන්න මේ දේවල් ටික කරා කියලා ඕගොල්ලන්ට ඒ decide එක නැත්නම් ඒ decision එක ගන්න පුළුවන්. මේ Blocktober කියන එක ඇතුළේදී. right? ඒකට මම හිතනවා දැන් ඕගොල්ලන්ට idea එකක් එන්නේ නැති මේ event එක ගැන. event එක ඇත්තටම පොඩි challenge එකක් ඔයාලටම කරගන්න. එතකොට මම කියන්නම් මොකද්ද මේ BSP කියලා කියන්නේ කියලා. එතකොට Unreal Engine වල මේ තියෙන එකක් තමයි මේ BSP කියලා කියන්නේ. එතකොට BSP කියන එකේ දිග නම ගත්තොත් binary space partitioning කියන එක තමයි BSP කියලා කියන්නේ. එතකොට මේ BSP කියලා කියන්නේ BSP geometry කියලා කියන්නේ geometry tool එකක්. ඒක පොඩි tool එකක්. Unreal වල තියෙන පොඩි tool එකක්. මේක පොඩි brush එකක් වගේ tool එකක්. මේකෙන් පුළුවන් ටග් ගාලා මේ blockouts හදන්න. එහෙමත් නැත්නම් prototypes හදන්න. prototype levels හදන්න. අපි මේකට ගොඩක් වෙලාවට කියනවා ඉක්මනට මේක හදන නිසා. මේක ඉක්මනට හදන එකක් නේ. කියන්නේ වෙලාව ඉතුරු කර ගැනීම සඳහා සහ අර size අනම්මනම් ඒව ඔක්කොම ලොක් කර ගැනීම වෙනුවෙන් මේක කරන එකක්. එතකොට මේක ඉක්මනට කරන නිසා අපි මේකට කියනවා rapid prototyping කියලා. ඒ levels වල objects වල rapid prototyping කියලා කියනවා. සමහර වෙලාවට මේක level designers ලා විතරක් නෙමෙයි 3D modeling කරන කට්ටිය උනත් ටග් ගාලා base mesh එකක් හදා ගන්නවා. ඒකටත් අපි කියන්න පුළුවන් rapid prototyping කියලා. හැබැයි ඒකට
Blockout tag කියලා ගොඩක් වෙලාවට කියවෙන්නේ නැහැ. Blockout එක කියන වචනේ අපි ගොඩක් වෙලාවට කියන්නේ මේ level designing වලදී ඒකට. අර වගේ 3D modeling වලදී පාවිච්චි කරන එකට අපි කියනවා base mesh එක කියලා. Basic shape එක එන එකට. එතකොට මේ BSP වලින් හදන එක තමයි අපි පස්සේ අර කිව්වාගේ final 3D static meshes වලින් replace කරන්නේ. එතකොට ඔය සමහර වෙලාවට හිතෙන්න පුළුවන් ඉතින් මේක හදන එකේ තේරුමක් නැහැනේ මේක ගේම් එකේ අන්තිමට පේන්නේ නැහැනේ කාටවත් මෙහෙම හැදුවයි කියලා. පේන්නේ නැහැ. හැබැයි යාගේ ෆන්ක්ෂනැලිටි එක යා දීලා ඉවරයි. අපිට ඕන වෙච්ච බේස් එක ඒ ටයිම් එකේ ඉතුරුව ඊට පස්සේ සයිස් එක හිතා ගන්න අපිට දෙන උදව් ඒ ඔක්කොම දේවල් ටික යා දීලා තමයි අන්තිමට ගේම් එකේ පේන්නේ නැතුව යන්නේ. right. එතකොට ඔයගොල්ලන්ට මෙතනත් මම ආපහු පේනවා ඇති ස්ටේජස් ටිකක් දාලා තිනවා මේ Unreal Engine වල කරපු level එකක. එතකොට මුලින්ම Blockmesh එක ඊට පස්සේ Blockmesh එකේ refine කරලා version එකක් ඊට පස්සේ geometry pass එක කියලා කියන්නේ ඒ geometries ටික ටික add කරන එකට. එතකොට geometry passes දෙකක් තියෙනවා කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ texture කරලා ඒ lighting ඒ දේවල් ටික ඔක්කොම add කරලා අන්තිමට post processing එක දානවා. ඒක තමයි වෙන්නේ. right. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දකුණු පැත්තේ යට කෙළවරේ මේක පෙන්නනවා මොකද්ද මේ ස්ටේජ් එක. එතකොට මේ තියෙන ටෙක්ස්චර් ටික, මේ තියෙන කම්පොසිෂන් එක, right? ඊට පස්සේ මුලින්ම තියෙන බ්ලොක් මෙෂ් එක, බ්ලොක් මෙෂ් රිෆයින්, ජියෝපාස් 1, ජියෝපාස් 2, ටෙක්ස්චර්ස්, ලයිටින්, කම්පොසිෂන්. එතකොට ওই විදිහට මේගොල්ලෝ මෙයා මේ GIF එක හදලා තියෙනවා. මෙයා ලෙවල් එක හදනකොට මේ එක එක ස්ටේජස් වල කොහොමද මේ තැන තිබ්බේ කියලා පෙන්නන. right? එතකොට ඔය BSP වලින් කරපු බ්ලොක් අවුට් එක. එතකොට Unreal Engine එකේදී පාවිච්චි කරලා තියෙනවා කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. right. ඊට පස්සේ මේ BSP වල වැඩ කරනකොට මේ Unreal Engine Marketplace එකේ හොඳ පැක් ටිකක් දීලා තිනවා ඔයගොල්ලන්ගේ මේ level designing එක නැත්නම් මේ blockout එක කරගන්න ලේසි වෙන tools ටික. පළවෙනි එක තමයි මේ customizable grid කියලා කියන්නේ. එතකොට මේ grid එක තමයි අර කිව්වා වගේ developer texture කියලා කියන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති මේකේ size එකක් දාලා තිනවා. මේ කොටු දෙකක අතර ගත්තම මේ 20 මීටර එහෙම කියලා දාලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති රතු පාට එකේ තියෙනවා මීටර් 15ක් විතර. ඊට පස්සේ මීටර් 7ක් විතර තියෙනවා තව එකක්. එතකොට ඒ වගේ අර මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ එක එක විවිධ දුර ප්‍රමාණ වලට එක එක විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන් එකක් තමයි මේ customizable grid කියලා දීලා තියෙන්නේ. එතකොට මේ textures ටික ඔයා ගාව නැහැ නැත්තම කිව්වොත් ඔයාට default මේක Unreal එකකින් දෙන texture එකක් නෙමෙයි. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ $15ක් දීලා මේක කැමති නම් ගන්න. right? ඒ වගේම තමයි එහෙම නැත්තම් මේගොල්ලෝ මේ textures ටිකත් එක්කම දීලා තියෙනවා තව එකක් Blockout tools plugin කියලා එකක්. මේකෙදි වෙන්නේ මේ Blockout කරන්නත් තව එක එක functionalities තියෙන tools තියෙනවා. එතකොට මේක ටිකක් ලාභයි අර කලින් එකට වඩා. මේක $14ක් වෙන්නේ සේල් එකේ තියෙන නිසා. මේක ඇත්තටම මට මතක විදියට ගිය මාසේ වගේ මං හිතන්නේ එක මාසෙක ෆ්‍රී දුන්නා ඔය Unreal Engine එකේ ඒ දෙනකොට මට මතක විදියට. කොහොම හරි මේක ඕගොල්ලන්ට සල්ලි තියනවා නම් ඕගොල්ලෝ level designing කියන part එකෙන් blockout කියන part එකට ගොඩක් practice කරනවා නම් ඕගොල්ලන්ට මේ tool එක පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලන්ගේ levels blockout කරද්දී. මේක මාර ලේසි. මේව නිකන් හොයලා බලන්න right. මේවල link එහෙම මම පල්ලේ description එකේ දාලා තියෙනවා. ඊට පස්සේ level design toolkit කියලා එකක් තියෙනවා. මේ level design toolkit කියන එක $19 මේකෙත් ගොඩක් features දීලා තියෙනවා මේ blockout කරගෙන යනකොට. ඒ කියන්නේ ඔය default Unreal එකේ තියෙන වාත වැඩ ටික අයින් කරන්න තමයි මේගොල්ලෝ මේ එක එක marketplace වල මේ වගේ toolkits plugins එක එක දේවල් දීලා තියෙන්නේ. right. එතකොට ඔයාලට මේ වගේ දේවල් නිකන් try out කරන්න පුළුවන් marketplace එකට ගිහලා බලලා ඒගොල්ලෝගේ video demo එකක් තියෙනවා නම් ඒ video demo එක බලලා මොකක්ද එකකින් වෙන්නේ කියලා බලලා ඔයාලට ඔයාගේ flow එකට ඔයා level designer කෙනෙක් විදියට environment artist කෙනෙක් විදියට ඕ game designer කෙනෙක් විදියට ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ඒක download කරගන්න. buy කරලා. right. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට මම හිතනවා ඇති BSP කියන්නේ මොකක්ද කියලා දන්නවා සාමාන්‍යයෙන්. ඊට පස්සේ Blockout කියන්නේ මොකක්ද කියලා දන්නවා. Blocktober කියන එක event එකේදී මොකක්ද කරන්නේ කියලා දන්නවා. එතකොට ඕගොල්ලන්ටත් පුළුවන් දැන් මේ Blocktober කියන එකට virtuallyම join වෙන්න. join වෙන්න මොකද කරන්න තියෙන්නේ? ඔයාම
Blockouts Unreal Engine hari Unity Engine hari මොකක් හරි game engine එකක් පාවිච්චි කරලා හෝ මොකක් හරි 3D package එක Blender වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන් පාවිච්චි කරලා මේ වගේ playable හෝ non playable level එකක් හෝ level කීපයක් අර විදිහට කැමති විදිහට බෙදාගෙන හදලා ඊට පස්සේ හදලා ඉවරනාට පස්සේ තියෙන look එක ෆෝටෝ එකක් හරි ඒ වීඩියෝ එකක් හරි GIF එකක් හරි අරගෙන දාලා social media වල අදාළ Blocktober කියන hashtag එක දාලා දාන්න තමයි තියෙන්නේ right එතකොට මේ ටික ගැන ඔයාලට තව දුරටත් තව වැඩිපුර ඉගෙන ගන්න මම ඇත්තට පොඩි දේවල් ටිකක් කිව්වේ මේවා ගැන තව දුරටත් වැඩිපුර ඉගෙන ගන්න මම reference ටිකක් ඕගොල්ලන්ට දෙනවා description එක check කරන්න ඒකේ මුලින්ම තියෙනවා worldofleveldesign.com කියන site එකේ මේ Blocktober එක ගැන හොඳ විස්තරයක් තියෙන ආටිකල් එකක් තියෙනවා මේ ආටිකල් එක ඇතුලේ විශේෂත්වය තියෙන්නේ අන්තිමට කියපුවම Unreal Engine වලට සාපේක්ෂව BSP වලට සාපේක්ෂව තියෙන ටියුටෝරියල්ස් උත් මෙන්න මේ පළවෙනි link එක ඇතුලේ තියෙනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ link එකට ගිහිල්ලා බලන්න. ඒ මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ level design workshop කියලා GDC එකේදී එහෙමත් නැත්නම් game development conference කියන එකේදී 2018 දී Uncharted නැත්නම් Naughty Dog කියන company එකේ කට්ටිය මේ level design එක කරද්දී මේ Blockmesh කියන එක සහ lighting කොහොමද වැදගත් වෙන්නේ කියන එක ගැන tips කීපයක් දුන්න වීඩියෝ එකක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට පස්සේ art station එකෙත් artist කෙනෙක් Blocktober එක පටන් ගන්න මෙහෙමයි කියලා පොඩි guide එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකටත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඊට අමතරව Christopher Holden කියන මේ level designing පැත්තේ video games වල අවුරුදු ගානක experience තියෙන කෙනෙක් පොඩි tips ටිකක් දීලා තියෙනවා මේ 80.lv කියන article එකකට. ඊට පස්සේ 2019 දී එක්කෙනෙක් Blocktober එකට කරපු එයාගේ ඒ level design එකක breakdown එක පෙන්නලා තියෙනවා මෙන්න මේ වීඩියෝ එකේදී. එතකොට ඔයගොල්ලන්ට මේ videos ඔක්කොම ටික videos links ඔක්කොම ටික description එකේ බලා ගන්න පුළුවන් මේ අදාළ වීඩියෝ එකේ right. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට අමතරව දැම්ම 2017 දී මේ Blocktober එක initiate කරද්දී අර 2017 දී අර මං කිව්වේ අර Uncharted එකේ කෙනෙක් අර මෙහෙම tweet එකක් දාලා තියෙනවා කියලා. ඒ tweet එක ගැන polygon.com කියන එකේ පොඩි article එකක් දාලා තිනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. ඊට අමතරව BSP ගැනත් තියෙන පොඩි article එකක් මම ඔයගොල්ලන්ට දැම්ම. මේකේ වීඩියෝ එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඊට අමතරව අර marketplace එකේ තියෙන customizable grid එකේ blockout tools plugin එකේ සහ level design toolkit එකෙත් මම links ටික දාලා තියෙනවා. ඊට අමතරව 2020 දී කරපු Blocktober එක ගැන පොඩි summary එකක් තියෙන website එකක article මොනවාද link එකකුත් මම දාලා තියෙනවා. සහ Twitter එකේ Blocktober කියන hashtag එකට අදාළව link එකක් දාලා තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා ඕගොල්ලන්ට බලන්න පුළුවන් Blocktober කියන hashtag එක දාපු ඔක්කොම artworks ටික ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන් Twitter එකේ. එතකොට අර කිව්වාගේ Twitter එකේ තමයි චුට්ටක් මේක ප්‍රසිද්ධ. එතකොට ඕගොල්ලන්ට Twitter එකක් තියෙනවා නම් Twitter account එකකින් මේක දාන්න පුළුවන්. ඊට අමතරව Facebook ArtStation ඒ ඕන තැනක උනත් දාන්න පුළුවන් මේ ඕගොල්ලන්ගේ වැඩ. right. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ආද ඕගොල්ලන්ට මේ announcement එක අරගෙන ඉන්නේ. ඉතින් මම හිතනවා මේකිනුත් ඕගොල්ලෝ අලුත් දෙයක් සමහරට ඉගෙන ගන්න ඇති කියලා. ඔයගොල්ලෝ Blockout කියන එක ගැන දැනගෙන හිටියේ නැත්නම් level designing කියලා කියන්නේ නිකම්ම 3D models ටික place කරලා හදන එකක් කියලා දැනන් හිටියානම් හැබැයි මේ Blockout කියන concept එක දැනන් හිටියේ නැත්නම් මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් ලොකු step එකක් වෙයි මේ concept එක දැනගත්ත එක කියලා. ඉතින් ඔය විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි තවත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට පුළුවන් Blocktober එකත් එක්ක දැන් ඉඳලම පටන් ගන්න. ඉතින් දැන්ට මම හිතන්නේ දවස් 12ක් විතර ගිහිල්ලා තියෙන්නේ ඔක්තෝබර් වල. හැබැයි අවුලක් නැහැ. ඔයගොල්ලන්ට තව දවස් 20කට කිට්ටු වෙන්න වගේ තියෙනවා මේ වගේ Blockouts හදන්න පටන් ගන්න. ඉතින් ඕගොල්ලොන්ගෙත් මේ විදිහට Blockouts හදලා ඒ වගේ දේවල් දැම්මොත් අපේ WhatsApp group එකේ හෝ Telegram group එකේ ඕගොල්ලෝ ඉන්නවනම් WhatsApp group එක නම් දැන් full වෙලා තියෙන්නේ. ඉතින් Telegram group එකේම ඕගොල්ලෝ ඉන්නවනම් ඕගොල්ලෝන අනිවාර්යෙන් ඒවා post කරන්න අපිට පුළුවන්. එතකොට ඕගොල්ලොන්ගේ level ඒ විදිහට Blockouts හදලා දැම්මට පස්සේ ඒවත් අපිට අරගෙන පොඩි show reel එකක් වගේ අරගෙන අපිට බලන්න පුළුවන් කට්ටියගෙම ඒ දේවල් ටික දාලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කතාව. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හෙට හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.